දැනට ලෝකයේ තියෙන මිල අධිකම මුහුදු ආහාර කිහිපයක් තමයි මේ. Japanese eels. හොඳම තත්වයේ මාළු ග්‍රෑම් 100ක මිල ලංකාවේ මුදලින් රුපියල් ලක්ෂ 12ක් විතර වුණත් වෙන්න පුළුවන්. Stone crabs. මේ මුහුදු කකුලුවන්ගේ ලොකු කකුල් තමයි මෙලෙස ආහාරයට ගන්නෙ. ග්‍රෑම් 100ක මිල රුපියල් 7000ක් විතර වෙනවා. Urchin gonads. මුහුදු ඉකිරි විශේෂයක ඇතුලේ තියෙන මාංශ තමයි මෙලෙස ආහාරයට ගන්නෙ. සාමාන්‍යයෙන් මේ ග්‍රෑම් 100ක මිල ලංකාවේ මුදලින් රුපියල් 20000ක් විතර වෙනවා. Goose neck barnacles. මුහුදු ආශ්‍රිතව තියෙන ගල් පර්වතවල වැඩෙන බෙල්ලන් විශේෂයක් තමයි මෙලෙස ආහාරයට ගන්නෙ. ග්‍රෑම් 100ක් ලංකාවේ මුදලින් රුපියල් 15000ක් විතර වෙනවා.